The Walking Dead Season 4 Episode 5. පටන් ගද්දී අපිට පේනවා රික් තනියම එනවා කැරල්ගේ රොලෝසුවත් එයා ළඟ තියෙනවා. එයා ඉන්නේ දුකෙන්. ඒ වගේම එයාගේ තීරණය ගැන එයාට දෙගිඩියාවක් තියෙනවා වගේ අපිට පේන්නේ. කොහොම හරි මේ අතරතුර ડોක්ටර් හර්ෂල් අර ලෙඩ්ඩු ඉන්න තැනට වෙලා ඒගොල්ලන්ට පුළුවන් තරම් උදව් කරනවා ලෙඩ්ඩුන්ව ගොඩ දාගන්න. ડોක්ටර් හර්ෂල් උදව් කරනවා ගොඩක් අසනීපෙන් ඉන්න ශාෂායි ග්ලෙනුයි. ඒ වගේම ડોක්ටර් හර්ෂල් ඊට පස්සේ ග්ලෙන් එක්ක ඇවිදවිත බලනවා ලෙඩ්ඩු ඉන්න තැන්වල කවුද මැරිලා ඉන්නේ කවුද අසනීප කාටද අසාද්දි කියලා. මැරිලා ඉන්න අය මේගොල්ලෝ වෙන තැනකට අරන් ගිහිල්ලා ඒගොල්ලන්ගේ ඔළුවට පිහිය දාලා සෝම්බි කෙනෙක් වෙන එක නවත්තලා දානවා. මැගි ඇවිල්ලා යාගේ තාත්තත් එක්ක කතා කරනවා. ඒ වගේම අහනවා ග්ලෙන්ට කොහොමද කියලා. ડોක්ටර් හර්ෂල් අහනවා යාගේ අනිද්දුව බෙත්ත කොහොමද කියලා. මේගොල්ලෝ කතා කරන්නේ සෙපරේට් වුණ තැනකින් වීදුරුවකින්. ඒ වගේම දැන් ඒගොල්ලෝ ඉන්නේ ලෝක දෙකක දෙපැත්තක ඒගොල්ලන්ට එකට ලං වෙලා කතා කරන්න බෑ. ඊගොම ડોක්ටර් හර්ෂල් කියනවා අපි කොහොම හරි මේකෙන් ගොඩ එනවා අල්ලන් ඉන්න කියලා. දැන් අපේ ටීම් එකේ කට්ටියම තැන් තැන් වල මැගි තනියම අර zombie එකතු වෙන තැන zombie ලා එක එකව මරලා දානවා. මොකද නැත්තම් ඒගොල්ලෝ වැට කඩාගෙන ඇතුළට එන්න පුළුවන් නිසා. මේ වෙලාවේ රික් එනවා. රික් අහනවා මැගි ගෙන් කට්ටියට කොහොමද එයාගේ දුවටයි පුතාටයි ඒ වගේම අනිත් කට්ටියට කොහොමද කියලා. මැගි කියනවා ඩැරිල්ලා තාම ආවෙත් නැහැ අනිත් කට්ටිය හොඳින් කියලා. ඒ වගේම මැගි අහනවා රික් ගෙන් කෝ කැරල් කියලා. ඊටසේ රික් කියනවා මැගීට එයා තම අර දෙන්නව මරලා තියෙන්නේ ටයිරිස් දැන් කොයලා රියෙයි ඒ හින්දා මට එයාව ගේන්න බැරේ. ඒ හින්දා මං එයාට වාහනයක් දීලා ඔක්කොම බඩු ටික දීලා එයා යව්වා. එයා කිසි ප්‍රශ්නයක් නැතුව ඉඳී කියලා. ඒ වගේම එයා කියනවා මැගීට කාටවත් කියන්න එපා මං ගිහිල්ලා ඔයාගේ තාත්තට කියන්නම් කියලා. මේ වෙලාවේ රික් යන්න හදලා මැගීන් අහනවා ඔයත් මං ගත්ත තීරණයම ගන්නවද කියලා. ඒ වෙලාවේ මැගී කියනවා එයා ඒ වැඩේ කරා නම් එයාට යන්න වෙනවා. ඒ වගේ තීරණයක් හැබැයි මට ගන්න පුළුවන්ද කියලා මම දන්නේ නැහැ කියලා. රික් කියනවා ඔයා හොඳ තීරණ අරන් තියනවා ඒ හින්දා ඒ තීරණ ගන්නත් පසුබට වෙන්න එපා. ඒක දැන් අපිට වැදගත්ම දේ කියලා. ඒ වගේම මැගි කියනවා රික්ට දැන් ඇවිල්ලා ඉන්න කට්ටිය අර වැට කඩලා දාවට වඩා ගොඩක් ඉන්නවා ඒ හින්දා අපිට ඉක්මනට මොන හරි කරන්න වෙනවා කියලා. රික් ටක් ගාලා ගිහිල්ලා යා ගෙනාපු පළතුරු බෑග් එක ඔක්කොම දෙනවා කාල්ට. ඒ වගේම කාල්ට කියනවා කට්ටිය බලා ගන්න කියලා. ඒ වගේම මේ වෙලාවේ කාල් කියනවා මට ඔයාට උදව් කරන්න පුළුවන් තාත්තේ මට මෙතෙන්ටලා ඉන්න එක බොරු වැඩක්. ඒ වගේම මම පැට්‍රික් එක්කත් හිටියා මම ලෙඩ හැදුණු අනිත් කට්ටියත් එක්ක හිටියා මට තාම මේ ලෙඩේ හැදුන්නේ නැහෙනි කියලා. ඒ වෙලාවේ රික් කියනවා කමක් නැහැ මට ඔයා මෙතන ඉන්න ඕනේ මෙතන කට්ටියව බලා ගන්න ඕනේ කියලා. ડોක්ටර් ෂෙල් යනවා ඒගොල්ලන්ගේ අනිත් ડોක්ටර් බලන්න. ඒ ડોක්ටර් ටිකක් අමාරුයි. ඒ වගේම මේ වෙලාවේ ડોක්ටර් ෂෙල් මරු කතාවක් කියනවා එයා බෙහෙත් කරන්න බලන්න දෙන්නේ නැති හින්දා බොහෝ වෙලාවට ડોක්ටර්ස්ලා ලෙඩ වුණාම තමයි පඬිතම දරදඬුම හිතුවක්කාරම රෝගීන් කියලා. ඒ වගේම ඒ ડોක්ටර් කියනවා ડોක්ටර් හර්ෂල්ට මගේ කාලේ ඉවර වීගෙන වගේ එන්නේ මට දැන් මේ ලෙඩේ ටිකක් දුර දිග ගිහිල්ලා ඒ හින්දා මට වඩා බේර ගන්න පුළුවන් අය ගැන උනන්දු වෙන්න කියලා. ඒ වගේම මේ ડોක්ටර් සේලයින් ටිකක් හදලා තියනවා ලෙඩ්ඩුන්ට දෙන්න. ඒ වගේම මේ ડોක්ටර් ගෑඳ යට තිබිලා ડોක්ටර් හර්ෂල්ට පෙන්නනවා ඌමනා වුණොත් පාවිච්චි කරන්න කියලා එයා ගෙනල්ලා තියෙන තුවක්කුවකුයි පතුරන් ටිකකුයි. ඒ වගේම මේ ડોක්ටර් කියනවා ડોක්ටර් හර්ෂල්ට අපි දුර දිග ගිහිල්ලා වැඩි අපේ කට්ටිය බේර ගන්න බැරි වෙයි කියලා. තවත් කියනවා අනිවාර්යෙන් මතක් කළා ඩොරවල් ටික ඔක්කොම ලොක් කරලා තියන්න ලෙඩ්ඩු ඉන්න රූම්ස් වල කියලා. මේ වෙලාවේ කොහොම හරි ડોක්ටර් හර්ෂල් බලෙන්ම ડોක්ටර් කේලබ්ගේ මූණ බලනවා. ඒ වෙලාවේ යාගේ ඇස්වලුනුයි හැමතැනින්ම ලේ ගලාගෙන එනවා. ડોක්ටර් හර්ෂල් ඒ ડોක්ටර් කිව්වා වගේම ඩොරවල් ලොක් කරගෙන යද්දී තව ලෙඩෙක් එයාගේ රූම් එකෙන් එළියට ඇවිල්ලා වැටෙනවා. එයාටත් හුස්ම ගන්න බැහැ. එයාගේ කටේ සම්පූර්ණයෙන් පෙනහළු වල ලේ පිරිලා. එයා මෙතන දඟලලා මැරෙනවා. ડોක්ටර් හර්ෂල් වටපිට බලනවා කට්ටියම එයා දිහා බලාගෙන ඉන්නේ. ડોක්ටර් හර්ෂල් පිහි අතට අරගෙන හිටියාට එයා මෙතනදී අනින්න යන්නේ. ડોක්ටර් හර්ෂල් කියන ඔක්කොටම ඕගලන්ගේ සෙල්ස් වලට යන්න එළියට එන්න එපා කියලා. ඒ වගේම ශාෂා මේ වෙලාවේ අමාරුවෙන් ඇවිල්ලා ට්‍රොලිය කරන් එනවා එයාව දාගෙන යන්න. ගොඩක් අය අහලා තිබුණා ડોක්ටර් හර්ෂල් කොහොමද කිහිලි කරුව නැතුව ඇවිදින්නේ කියලා. එයා බොරු කකුලක් හදාගෙන දාගෙන ඉන්නේ. ඉතින් එයා අමාරුවෙන් මේ ලෙඩාවත් මේකේ පටවගෙන අරයි යනවා. ડોක්ටර් හර්ෂල් ශාෂාට කියනවා ගිහිල්ලා රෙස්ට් කරන්න කියලා. අපිට පේනවා ශාෂාත් සෑහෙන අමාරුවෙන් ඉන්නේ කියලා. ડોක්ටර් හර්ෂල් කාගෙවත් ඔළුවට ඇනලා මරලා තිබුණා කලින් ඒවා ශාෂායි ග්ලෙනුයි කරේ. එයාට දැන් කරන්න වෙනවා තනියම එයා ගිහිල්ලා මේ ලෙඩාගේ මැරිච්ච කෙනාගේ මූණ වහලා එයාගේ zombie කෙනෙක් වෙන එක නවත්තනවා. මේ වෙලාවේ රික් එනවා. රික් ડોක්ටර් හර්ෂල් අප්සෙට් එකේ දුකෙන් ඉන්නවා කියලා දකිනවා. ඒ වගේම රික් අහනවා කොහොමද ඔයාට කියලා. ડોක්ටර් හර්ෂල් කියනවා මම මේ මිනිස්සයාට ඊයේ කතා කරා එයා මට පොඩි කෝට් එකකුත් කිව්වා කියලා. එයා කියලා තියෙන්නේ දුක ආත්මයක් විස බීජයකට වඩා ඉක්මන්ට මිනිහෙක්ව මරලා දාන්න පුළුවන් කියලා. එයා අදහස් කරන්නේ ඔයාගේ ආත්මය නිරෝගීව තියාගන්න කියන එක. ඒ කියන්නේ මනස මයින්ඩ් එක. ඒ වගේම ડોක්ටර් හර්ෂල් කියනවා ඒ නිසා තමයි මට මේ දේවල් ගොඩක් කට්ටියට නොපෙනෙන්න කරන්න ඕනේ කියලා. මොකද අනිත් අයගේ මනස වැටෙන්න පුළුවන් කියලා එයා රික්ට කියනවා.
එයාගේම ડોක්ටර් හර්ෂල් කියනවා මම දන්නවා ඒගොල්ලෝ දන්නවා මොකද වෙන්නේ කියලා හැබැයි ඒගොල්ලන්ට පෙන්නපුවාම තවත් ඒක ප්‍රශ්නයක් වෙනවා මට ඒක කරන්න ඕනේ නැහැ කියලා. හැබැයි රික් කියනවා හර්ෂල් ඒගොල්ලෝ දකින්නේ ඔයාව ඔයා වෙන මහන්සිය ඔයා ඒගොල්ලන්ව ගොඩ ගන්න දඟලන විදිහ තමයි ඒගොල්ලන්ට පේන්නේ ඒකෙන් ඒගොල්ලන්ට ලොකු ශක්තියක් කියලා. මේ වෙලාවේ ડોක්ටර් හර්ෂල් රික්ට කියනවා මම තාමත් විශ්වාස කරනවා මෙතන මොකක් හරි දෙයක් තියෙනවා මේ වෙන හැම දෙයකටම හේතුවක් තියෙනවා මම තාමත් ඒක විශ්වාස කරනවා කියලා. කහනවා ඔයා හිතන්නේ මේකත් ටෙස්ට් එකක්ද කියලා. ડોක්ටර් හර්ෂල් කියනවා ජීවිතේ කියන්නේ හැම වෙලාවෙම ටෙස්ට් එකක් කියලා. මේ කතාව මුලින් ඉඳලා බලාගෙන යද්දී ඔයගලන්ට තේරෙනවා මේක මාර ගැඹුරු අර්ථක් තියෙන පට්ට කතාවක් කියලා. මේක මිනිස්සුන්ට කියන දේවල් මිනිස්සුන්ගේ මනස වැඩ කරන විදිය මිනිස්සු හිතන විදිය ලස්සනට පෙන්නන කතාවක්. මේ වෙලාවේ රික් ડોක්ටර් හර්ෂල්ට කැරොල්ගේ කතාවත් කියනවා. හර්ෂල් අමාරුවෙන් දොරවල් වහගෙන යනවා. ඒ වෙලාවේ දකින්නවා ශාෂ වැටලා ඉන්නවා. මෙයා ටක් ගාලා ශාෂ ළඟට යනවා. එක මැරිලා ඉන්න එක්කෙනෙක්ගේ සෙල් එක දොරක් වහන්නේ නැතුව. ડોක්ටර් හර්ෂල් උපරිම උත්සාහ කරනවා ශාෂාව බේරගන්න. ඒ වෙලාවේ අර වහපු නැති මැරිච්ච ගෑනු ළමයා zombie කෙනෙක් වෙලා ඇස්සරිනවා. මේ වෙලාවේ රිකුයි මැගි අර zombie ලට එන්නේ නැති වෙන වැට ආරක්ෂා කර කර ඉන්නේ. මම ડોක්ටර් හර්ෂල්ට පුළුවන් වෙලා තියෙනවා ශාෂට සේලයින් එකක් දීලා ආයේ ගොඩ දාගන්න. ඒ වෙලාවේ ශාෂා කියනවා මට හිතුනේ ඔයා මෙතෙන්ට ඇතුළට ඉද්දි මෝඩෙක් කියලා හැබැයි මට දැන් තේරෙනවා ඔයා ආපු එකේ වටිනාකම කියලා. ඒ වෙලාවේ ශාෂා කියනවා මම මැජික් ගැනවත් ලක් එක ගැනවත් මොකුත් විශ්වාස කරන්නේ නැහැ. මම මැත් තමයි විශ්වාස කරන්නේ මම එහෙම බලලා තමයි තීරණ ගන්න කියලා. හැබැයි මේ වෙලාවේ ශාෂා කියනවා මම ගොඩක් වාසනාවන්තයි ඔයා මෙතෙන්ට එන්න ගත්තු මෝඩ තීරණේ නිසා කියලා. මේ වෙලාවේ ග්ලෙන් එක්කෙනට හුස්ම ගන්න උදව් කර කර ඉන්නවා ડોක්ටර් හර්ෂල් හදලා දුන්න. හැබැයි එයා මැරෙනවා. එයා ડોක්ටර් හර්ෂල්ට කතා කරන්න හදනවා සද්දෙන්. මේ වෙලාවේ ග්ලෙන් ගෙත් කටෙන් ලේ වමන ගිහිල්ලා එයාවත් කැහැ කැහැ බිමට වැටෙනවා. ග්ලෙන්ටත් අමාරු වෙලා. මේ වෙලාවේ කොහමද ડોක්ටර් හර්ෂල් අනිත් ගේට්ටු වහගෙන යද්දී අර zombie කෙනෙක් වෙන ගෑනු ළමයා හර්ෂල් පැත්තට එනවා ඇටෑක් කරන්න. ඒ වගේම මේ පුංචි ගෑනු ළමයා දකිනවා ග්ලෙන් වැටිලා ඉන්නවා යා ડોක්ටර් හර්ෂල්ට කෑ ගහලා කතා කරද්දී එයා දකිනවා අනිත් එහා පැත්තේ මැරුණ කෙනා zombie කෙනෙක් වෙලා නැගිටිනවා. මේ වෙලාවේ කොහමද ડોක්ටර් හර්ෂල්ට එතන ඉන්න ගෑනු ළමෙක් කැවිලා උදව් කරනවා. ඒ අතරතුර තව කෙනෙක් ඇවිල්ලා ඒ zombie ට වෙඩි තියන්න හදද්දී එයාගේ අත පිටිපස්සෙන් ඇවිල්ලා තවත් zombie කෙනෙක් කනවා. ඒ හින්දා අර වෙඩි තියෙන එක වදින්නේ අත එහාට වෙලා අර වේර ගන්න ආපු ගෑනු ළමයාට. මේ වෙලාවේ මැගීටයි රික්ටයි වෙඩි සද්ද ඇහෙනවා. ඒ දෙන්නට දැන් කරන්න දෙයක් නැහැ. ඒගොල්ලන්ට අර වැට ආරක්ෂා කරන්නත් වෙනවා. රික් කියනවා මම වැට බලන්නම්. ඔයා ගිහිල්ලා මොකද්ද වෙඩි සද්ද කියලා බලන්න කියලා මැගීට. ගිහ කියනවා රික්ට ඔයාට මේක තනියම කරන්න බෑ කියලා. රික් කියනවා මම දන්නවා. හැබැයි ගිහිල්ලා බලන්න මොකක්ද ඒක කියලා. කොහොම හරි ලිසි මාර වැඩක් කරනවා. අර ග්ලෙන් ළඟ zombie වුණ මිනිස්සයව එයා කතා කරගෙන එක්කන් යනවා. ග්ලෙන්ව බේර ගන්න ඕන නිසා ටික ටික එයාට කතා කර කර එයාගේ නම කිය කිය. හර්ෂල් වටේම බලනවා හැම තැනම කට්ටිය zombie වෙලා ඉන්නවා. ඒ වගේම එයා දකිනවා ලිසි අර zombie ව අරන් යනවා ග්ලෙන් ගෙන් බේරගෙන කියලා. රික් මේ වෙලාවේ කාල් ඉන්න තැනට ඇවිල්ලා කාල්ට කතා කරනවා මට ඔයාගේ උදව් ඕනේ කියලා. ලිසි කෙල්ල ටික ටික zombie පිටිපස්සට අරන් ගියාට එයාගේ කකුල පැටලිලා වැටෙනවා. ඒ වෙලාවේ zombie යාගේ ඇඟට එද්දී ડોක්ටර් හර්ෂල් ටක් ගාලා zombie ව ඇවිල්ලා ඇදලා ගන්නවා. ලිසි ડોක්ටර් හර්ෂල්ට කියනවා මං එයාව අරගෙන ආවා. එයා ග්ලෙන්ට මුකුත් කරන්න හම්බුනේ නැහැ කියලා. එල මැගී දුහගෙන එනවා අර අයිසොලේට් කරලා තියෙන තැනට. හැබැයි එතන තියෙන දොර යාට කඩන්න බෑ. එයා කෑ ගහනවා තාත්තර දොර අරින්න කියලා. හර්ෂල් ලිසි තව පොඩි ළමයෙකු ඒ සෙල් එකකට දාලා එයා එක වහලා එතනින් යනවා එතනින්ට වෙලා ඉන්න කියලා. වගේම ડોක්ටර් හර්ෂල් ග්ලෙන්න බලලා ග්ලෙන්ට පොඩ්ඩක් අල්ලන් ඉන්න කියලා අපහු යනවා. මේ අතරතුර මැගීගේ පොරවත් කඩලා යනවා. මැගීට කරගන්න දෙයක් නැහැ. ඒ දොර අරගන්න බෑ. එයා දකින්න ඇතුලේ zombieලා ඉන්නවා. එල ડોක්ටර් හර්ෂල් දුහලා යනවා කේලබ් ගෙන් එයාගේ තුවක්කු ඉල්ල ගන්න අර අපේ අනිත් ડોක්ටර්. එයා බලද්දී එයාත් zombie කෙනෙක් කියලා. ડોක්ටර් හර්ෂල් එයාගේ ඔළුවට පිහියෙන් ඇනලා දාලා ඉතුරට යනවා. එයා පෙන්නපු ගන් එක ගන්න. රිකුයි කාලුයි දැන් අර ෆෙන්ස් එක හදනවා. එතනත් බේර ගන්න ඕන නිසා ඒගොල්ලන්ට ඇතුළට යන්න විදිහක් නැහැ. කොහමද මේ වෙලාව ඒගොල්ලෝ දාලා තියෙන පොළු හරියන්නේත් නැහැ. ඒවත් කඩලා යනවා. රික් ටක් ගාලා දුහල ඇවිල්ලා එතන අල්ල ගන්නවා. මේ වෙලාවේ එතන හදපු ඔක්කොම පොළු කඩලා යනවා. කාලුයි රිකුයි දුහන්න ගන්නවා. දැන් zombieලා වැටත් කඩාගෙන ඇතුළට ආවා. කාලුයි රිකුයි ටක් ගාලා එතන තියෙන දොරවල් වහගෙන අනිත් පැත්තට එනවා. දැන් zombieලා ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. දැන් එතන තියෙන දෙවෙනි ෆෙන්ස් එකෙන් මේගොල්ලන්ව පොඩ්ඩක් ආරක්ෂා වෙනවා. හැබැයි ඒක එළියක තරම් හයිය නැහැ. ડોක්ටර් හර්ෂල් ෂොට්ගන් එක කරන් ලෑස් තියනවා සටන් කරන්න. ඒ වගේම රිකුයි කාලුයි ඒගොල්ලන්ගේ ගන්ස් ලෑස්ති කරගන්නවා. රික් මේ වෙලාවේ කාලට කියලා දෙනවා මැෂින් ගන් එකෙන් ෂූට් කරන විදිය. ඒ වගේම එයා කියනවා වෙඩි තියන්න දුහන්න වෙඩි තියන්න දුහන්න ඒගොල්ලන්ට හවු වෙන්න එපා කියලා. මේ වෙලාවේ ඒ දුර්වල වැටත් කඩාගෙන මේ zombie ටික ඇතුළට එනවා. තාත්තයි පුතයි දිගට හරහාට මේ එන සෙට් එකට වෙඩි තියනවා. ඒ වගේම ડોක්ටර් හර්ෂල් තුවක්කුව තරම් යනවා. එයා දකිනවා ලිසි අර පොඩි ළමයායි බලාගෙන ඉන්නවා. එහින්ද අර zombie ලව එයා වෙන පැත්තකට එක්කන් යනවා එතන වෙඩි තියන්නේ නැතුව. රිකුයි කාලුයි එන zombie ලට පොලිමට වෙඩි තියනවා. අඩි කිහිපයක් පස්සට යනවා. ආයෙ වෙඩි තියනවා. ඒගොල්ලෝ එතන එන කට්ටිය කොහොම හරි නවත්තන්න හදන්නේ. තාත්තයි පුතයි ගේමේ ඉන්නේ. ඒ වෙලාවේ තාත්තා දකිනවා පුතාට නියමිත වැඩේ පුළුවන් කියලා.
අතරතුර මැගි අනිත් පැත්තේ අර ඒගොල්ලෝ කතා කරගෙන විදුරුවට ගිහිල්ලා එතන වෙඩි තියලා කඩාගෙන ඇතුළට යනවා. ඒ විදුරුව එච්චර හයිය නැහැ. ටර්ෂල් zombie ලව අර ළමයින්ට පේන්නේ නැති තැනකට ඇදගෙන ගිහිල්ලා එතන ඒගොල්ලන්ට වෙඩි තියන්න ගන්නවා. ඊට පස්සේ ඩොක්ටර් හර්ෂල් ගිහිල්ලා ග්ලෙන්න බලනවා. ග්ලෙන්ට දැන් ලේවමන යනවා. යාටත් ගොඩක් අමාරුයි. මේ වෙලාවේ ඩොක්ටර් හර්ෂල් අර එහාට දාපු අර කටේ හුස්ම ගන්න තියෙන බෑග් එක තියෙන zombie වල්ලා ගන්න උත්සාහ කරනවා. ඒක ගන්න මොකද එයාට ඒ කෝණේ ග්ලෙන්ට ආයේ හුස්ම දෙන්න ඕන නම් මැගිත් මේ වෙලාව ඇතුළට එනවා. එයා වෙඩි තියන්න හදනවා. ඩොක්ටර් හර්ෂල් කෑ ගහනවා. ඒක අපේ ග්ලෙන්ට ඕනේ. ඒක හිල්ලුනොත් ග්ලෙන්ගේ ජීවිතේ බේර ගන්න බැරි වෙයි කියලා. හැබැයි කොහොම හරි මැගි ඉලක්කය අල්ලලා ඒ zombie ට වෙඩි තියනවා. මොකද එයා තාත්තාව කන්න හදන නිසා. මේ වෙලාව ටක් ගාලා මැගි දුහල යනවා ග්ලෙන් ළඟට. එයාට උදව් කරනවා තාත්තට එයාව බේර ගන්න. දැන් ග්ලෙන්ට හොඳටම අමාරුයි. යාව නිල් පාට වීගෙන ඉන්නේ. ඩොක්ටර් හර්ෂල්ට පුළුවන් වෙනවා යා ඒ බටේ ග්ලෙන්ගේ ඇඟ ඇතුළට දාලා හේකින් යාට හුස්ම ගන්න පහසු කරවන්න. එහෙලයි ඩොක්ටර් හර්ෂල් මැගීට කියනවා මම ඔයා මෙතෙන්ට ඇතුළට එනවට කැමති වුණේ නැහැ කියලා. හැබැයි මැගී කියනවා මටත් එන්න උනා හරියට ඔයා උදව් කරන්න ආවා වගේ කියලා. කොහොම හරි කාලුයි තාත්තයි එකතු වෙලා අර zombie ඔක්කොම පරාද කළා. තවත් ඉතුරුලා ඉන්න කට්ටිය ඔයගොල්ලෝ හිමීට හිමීට ඉවර කරගෙන යනවා. ඩාවේ ඩැරිල්ලත් ආපහු එනවා. කාල් කියනවා රික්ට තාත්තේ හැමදේම හරියයි කියලා. ටයිරිස් ආපු ගමන් දුවගෙන යනවා යාගේ නංගිව බලන්න. නංගිට කොහොමද කියලා. නංගි තාමත් සනීපෙන් ඉන්නවා. ලොකු අමාරුවක් නැහැ. කට්ටිය බෙහෙත් ගෙනාපු නිසා දැන් කට්ටියට ටික ටික හොඳ කරගන්න පුළුවන් කියලා ඩොක්ටර් හර්ෂල්ටයි මැගීටයි තීරණා. මැගී කියනවා ඩොක්ටර් හර්ෂල්ට මම බලා ගන්න පොඩ්ඩක් ගිහිල්ලා රෙස්ට් කරන්න කියලා. ඩොක්ටර් හර්ෂල් යනවා. අනිත් ඩොක්ටර් ඉන්න තැනට යා ගිහිල්ලා ඒ ඩොක්ටර්ගේ ඇහැ වහනවා එයා මැරිලා ඉන්න එක්කෙනාගේ. මේ වෙලාවේ කොහොම හරි ඩොක්ටර් හර්ෂල් වාඩි වෙලා බයිබල් එකක් දිගහැරලා එක දිහා බලලා ආපහු ආලා එයා අඬන්න ගන්නවා. ඩොක්ටර් හර්ෂල් බ්‍රේක් වෙන්නේ නැතුව හිටියා. එයාත් පොඩ්ඩක් බ්‍රේක් වෙනවා. ඊළඟ දවසේ උදේ මිෂෝන් අර මැරිච්ච zombie ලා ටික අයින් කරගෙන ඉන්නවා. ඒ වගේම රික් යනවා. ඒ වෙලාවේ කාල් ලැබිලා ඉද්දී රික් කියනවා කාල්ට මට ඩැරිල්ට කතා කරන්න තියෙනවා කියලා. මොකද ඩැරිලුයි කැරොලුයි සම්බන්ධයක් තිබුණා. ඒ දෙන්නා ගොඩාක් එකතුයි. ඒ වගේම මේ වෙලාවේ රික් කියනවා මම ඒක පස්සේ කතා කරන්නම් කියලා. මේ වෙලාවේ ටයිරිසුයි ඩැරිලුයි එනවා. එයාව හම්බ වෙනවා ඩොක්ටර් හර්ෂල්ට. ඩොක්ටර් හර්ෂල්ගෙන් ග්ලෙන් ගැන ගහපුවාම ග්ලෙන් වැඩේ ගොඩ දාගෙන හොඳ වීගෙන එන්නේ කියලා කියනවා. ඒ වගේම ඒ වෙලාවේ ඩැරිල් කියනවා ග්ලෙන් කියන්නේ ශක්තිමත් පුද්ගලයෙක් කියලා. හැබැයි ඩැරිල් කියනවා ඔක්කොටම වඩා ඩොක්ටර් හර්ෂල් උඹ ශක්තිමත් කියලා. ඊට පස්සේ ඩොක්ටර් හර්ෂල් මෙතන යන්න හදද්දී ඩැරිල් අහනවා කෝ කැරොල් කියලා. එයා ලිසි එක්ක ඉන්නවාද කියලා අහනවා. මේ වෙලාවේ ඩොක්ටර් හර්ෂල් කියනවා නැහැ ඔයා ගිහිල්ලා රික්ටර් ගැන කතා කරන්න කියලා. මේ වෙලාවේ ඩැරිල් අමුතුඩාගේ බලනවා කැරොල් මොන හරි වෙලාද කියලා. ඩොක්ටර් හර්ෂල් කියනවා නැහැ එයාට කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගිහිල්ලා ඒ ගැන රික්ටර් කතා කරන්න කියලා. කොහොමද ඩොක්ටර් හර්ෂල් ගිහිල්ලා මිෂෝන් එක්ක යනවා එළියට අර zombie පුච්චන්න. එයාට මිෂෝන් අඬ ගහපුවාම රික්ලගේ වගාවේ පළදාවත් ඇවිල්ලා ඒක බලනවා කාලුයි රිකුයි. මේ වෙලාවේ ඒ වගේම අපිට එලියෙන් පෙන්නනවා මේ හිරගෙදර දිහා බලාගෙන ඉන්නවා ඇහැකුත් තුහගෙන අපි අඳුරන කරන එක්කෙනෙක්. ඉතින් අපි බලමු ඊළඟට මොකක් වෙයිද කියලා. ගවණ ඇවිල්ලා හිරගේ ළඟට ගින් එන්නම් මේ හෝම් ටෙලිවිෂන් සිංහල YouTube channel එක. වැඩේ හොඳනම් දිගටම එකතුලා ඉන්න. ජය වේවා.